ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාව අපේ V7 ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ පොයේ දවසේ කියන්නේ ඊයේ කරපු වීඩියෝ එකක් තමයි මේ. ඉතින් පොයේ දවසේ උදේම අපේ කට්ටියම නැගිටලා මේ විදියට තාත්තත් එක්ක එකතු වෙලා මොනවා හරි ෆ්ලැග් එකක් ගලවගෙන ඒ වැඩ වගේක් කර කර හිටියේ. ඉතින් ඒ අතරේ මම උදේම රෙදි ටික වනන්න තියෙන ටික වනලා වොෂින් මැෂින් දාන්න තියෙන රෙදි ටික වොෂින් මැෂින් දාලා ඒ වැඩ කටයුතු ටික ඉවර කරගත්තා. ඉතින් පොයේ දවසක් නිසා බොහොම සරල විදියට තමයි කෑම නැස්ති කරගත්තේ උදේ. ඉතින් මේ විදියට අල ටික මම ප්‍රෙෂර් කුකර් එකේ තැම්බෙන්න තියලා ඊට පස්සේ ඒක තැම්බුනහම පොතු ඇරලා ගත්තා. ඉතින් ප්‍රෙෂර් කුකර් එකේ අල තියෙනකොට විසිල් දෙකක් ගියාට පස්සේ හොඳටම ඇති අල ටික තැම්බෙන්න. ඉතින් මං අල ටික අර විදියට මිනිස් 3-5 යදලා ඒක ලිපේ තියලා ඊට පස්සේ මම මේ ලෑස්ති වෙන්නේ සීනි ටිකක් කැරමල් කරගන්න. මොකද මම තව කෑම ಜಾති දෙකක් හදන්න කියලා තමයි මේ ලෑස්ති වෙන්නේ. අපි බලමු මොනවද කියලා. ඉතින් මොන දේ කරත් මම සැරිසරේට ගිහිල්ලා බලනවා පොඩි අය මොකද කරන්නේ කියලා. මොකද නැත්තම් බයයිනේ අඩමාන දෙයක් කරගත්තොත් කියලා. ඉතින් ඔන්න ඔය අතරේ මගේ සීනි ටික දැන් කැරමල් වේගෙන එනවා. ඉතින් ඒකට මම තව සීනි මේ වගේ ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට කරඳ මුංගු කරාබු නැටි කුඩු ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරලා ඒක හොඳට කවලම් කරලා ඊට පස්සේ ඒකට පොල් ටික එකතු කරගන්නවා. ඉතින් පොල් එකතු කරන ගන්නට මේකට වැනිලා ටිකකුත් එකතු කරගන්න. ඉතින් වැනිලා එකෙන් තමයි අර සුවඳ එන්නේ. කරඳ මුංගු කරාබු නැටි වලින් වගේම වැනිලා එකතු කරාම තමයි හොඳ සුවඳක් එන්නේ මේකෙන්. ඊට පස්සේ දැන් මම මේ හදන්න යන්නේ පෑන්කේක් මිශ්‍රණය තමයි දැන් මම මේ හදන්නේ. ඉතින් මේකට මම එකතු කරගත්තා පාපිටි කප් 1.5ක් වගේ. මොකද ලොකු ප්‍රමාණයක් හදන්න හිතුවේ නැහැ. පොඩි ප්‍රමාණයක් හදන්න තමයි මම ලෑස්ති කරගත්තේ. ඊට පස්සේ කහ අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ඊට පස්සේ ලුණු ස්වල්පයක් එකතු කරගන්න. ඊට පස්සේ මේ බැටර් මේක හදාගන්න. බිත්තරයක් අපි මේකට කඩලා මේ විදිහට දාගෙන ඊට පස්සේ අපි මේක හොඳට විස්ක් එකකින් මේ විදිහට කවලම් කරගෙන ඊට පස්සේ උකු මිටි කිරි වලින් එකතු කරගන්න. මම ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් අපි පෑන්කේක් හදනකොට එකතු කරන්නේ උකු මිටි කිරි තමයි. ඉතින් දැන් මගේ පැණි පොල් එකත් හොඳට හැදිලා ඉවරයි. ඉතින් මම ඒකත් ලිපෙන් බාලා පැත්තකින් තියා ගන්නවා. පෑන්කේක් එක හදන්න තමයි දැන් මේ ලෑස්ති වෙන්නේ. ඉතින් අද පොඩ්ඩක් කුස්සිය බිසි. මොකද පෑන්කේක් හදනවත් එක්කම හස්බන්ඩ් කිව්වා එහෙනම් අපි හැලප ටිකකුත් හදමුයි කියලා. ඉතින් මේකම හැලප ටිකකුත් හදන්න කියලා හිතුවා. මොකද එදට හැලප 2-3කට මැදට පැණි පොල් දාලා කන්න හස්බන්ඩ් ආසයි. ඉතින් ඒක නිසා එයාට හැලප ටිකකුත් ඒ විදිහට හදලා දෙන්න හිතුවා. දැන් මගේ පෑන්කේක් බැටර් එක හදලා ඉවරයි. ඉතින් මම දැන් පෑන්කේක් හදන්න කියලා ලෑස්ති වෙන්නේ. ඉතින් නිවාඩු දවසකට මේ වගේ දේවල් හදන්න ඉතාලම පොඩි වෙලාවක් යන්නේ. ඉතින් පොඩි බබාලත් එක්ක ඉන්න කෙනෙක් නම් ඉතින් සුළු වෙලාවකින් හදාගන්න පුළුවන් මේ වගේ කෑම උත්සාහ කරලා බලන්න. ඉතින් ඔයාලා බැටර් එක උකු ගතියෙන් වැඩි වගේ නම් තව පොල් කිරි ටිකක් මිශ්‍ර කරගන්න. මිශ්‍ර කරලා මේ වගේ තුනි ලේ එකක් වගේ හදාගන්න ප්‍රමාණයට බැටර් එක හදාගන්න. අසයිද? ඔන්න ඉතින් අපේ හස්බන්ඩ්ුත් ඇවිල්ලා මට උදව් කරන්න මේ පේනවනේ යා තෝසි හදන විදියට මට පෑන්කේක් හදලා දෙන්න try කරනවා. මොකද මම අර පැණි පොල් එකයි උතන අතරේ එයා ඇවිල්ලා පෑන්කේක් ටික හදලා දෙන්න ආව මට. ඉතින් දැන් මේ විදියට පැණි පොල් ටික අරක පෑන්කේක් එකේ මැදට තියලා අපි ඔතා ගන්න ඕනේ. ඒක ගැලවෙන්නේ නැති විදියට. ඉතින් මේක උණුවෙන්ම තමයි ඔතා ගන්න ඕනේ. ඉතින් අත පුච්ච ගන්න නැතුව පරිස්සමට මේක ඔතා ගන්න. ඉතින් ඕගොල්ලෝ මගෙන් අහනවානේ දැන් මේ කෑම හදනවා ගෙදර වැඩ ඇස්සේ බබාලා මොනවද කරන්න කියලා. ඉතින් ඔන්න බලන්න කෙනු කරන්නේ මොනවද කියලා. ඉතින් අර ෆෘට් ජූස් එකක් හම්බෙච්ච එකක් තිබුණා ෆ්‍රිජ් එකේ. ඉතින් ඒක දැන් කට්ටිය උදේ පිව්වා. ඉතින් මෙයා ඒක ටිකක් අරගෙන ওই විදිහට කප්ස් වලට දදා ඔකෙන් සෙල්ලම් කර කර හිටියා වාඩි වෙලා. I want that one. No, I want. No, I want. No, I want. I want. No, I want. Okay. Monday. Can I go swimming, please? අපේ ලොකු බබාලා 3 දෙනාට එයාලගේ ටයිම් ටේබල්ස් බලලා කලින් දවසේ හැමදාම එයාලගේ ස්කූල් බෑග්ස් රෙඩි කරගන්න කියලා තමයි අපි කියලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට මේ චූටියාගේ ස්කූල් බෑග් එක රෙඩි කරන ගමන් හිටියේ.
ඉතින් ඒ අතර මම දැන් මේ හැලප හදන්න කියලා ලෑස්ති වෙන. ඉතින් කැඳකොළ අරගෙන මේ විදියට කැඳකොළේ උඩ අර හදාගත්ත මිශ්‍රණය මම මේ විදියට රෝලින් පින් එකකින් තුනී කරගන්නවා. මොකද මම මැදට පැණිපොල් දාලා හදන හැලප එකක් තමයි මුලින් හදාගන්න හිතුවේ. ඉතින් ඒ වගේ පැණිපොල් දාලා හදන හැලප නම් 3-4ක් විතරයි හදාගන්න හිතුවේ. ඉතින් මේකට දාපු අමුද්‍රව්‍ය නම් මම මෙෂර් කරලා දැම්මේ නැහැ. මම පුරක්කම් පිටි වගේම පාන් පිටි ටිකකුත් එකතු කරගත්ත මේකට. ඊට පස්සේ පොල් වගේම සීනි ලුණු ඒ තුන එකතු කරලා ඊට පස්සේ මම මේක උණු වතුරෙන් අනාගත්තා. ඉතින් අත පිච්චෙන්නේ නැති ගානට සාමාන්‍ය රස්නේ තියෙන උණු වතුරෙන් තමයි මේක අනා ගන්න ඕනේ. පේනවනේ කෙනු කරලා තියෙන දේ. ඉතින් මේ විදිය තමයි. ඉතින් ගෙවල් දොරවල් චරා කරනවා, අනිත් පැත්ත ගහනවා. ඉතින් මේ වැඩි ඉවරුනහම අපි දෙන්නත් එක්ක කරන්නේ ඊට පස්සේ මේ වස්පස් කරන එක තමයි. ගෙදර පහන තියෙන වැඩ දැන් ගොඩක් වෙලාවට කරන්නේ පොඩි අය ටික තමයි එකතු වෙලා. ඉතින් වාජන ටික ඔක්කොම හොදලා යාලා ලෑස්ති කරගන්නවා. ඒ අතර මම දැන් මේ හැලප ටික තම්බන්න ස්ටීම් එක ලෑස්ති කරගත්තා. මට උදේ රයිස් කුකර් එකේ ඇත්තටම බත තියපු වෙලේ ඒක හදාගන්න බැරි වුණා මිශ්‍රණය. ඉතින් ඒක නිසා මම ස්ටීම් එකේ මේ විදියට හැලප ටික තම්බන්න ලෑස්ති කරගත්තා. ඉතින් ඒ අතර මගේ මේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් මම මේ වැවිච්ච ලස්සන පැලයක් තිබුණා. ඉතින් ඒක හස්බන්ඩ් ගෙනල්ලා කුස්සියේ මේ විදියට කබඩ් එක උඩින් තියන්න කියලා ලෑස්ති කරේ. මොකද මගේ උතන උඩ තියෙන වහලත් ට්‍රාන්ස්පේරන්ට් තියෙන. ඉතින් ඒක නිසා හොඳට එළිය වැටෙනවා. Who is going to collect cockroaches and give it as a present for you? ඔන්න දැන් ඉතින් පෑන් කේක් ටික නම් හදලා ඉවරයි. දැන් පොඩි අය පෑන් කේක් කන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. වැටි පැටියෝ. පැණි පොල් වැටි. කෙළු ප්ලේට් එකකට තියාගන්න. Put it inside this. Good. Those are mine. Those two are mine. අති පුතා ඕක කන්න. දැන් හැලප ටික ස්ටීම් එකේ තියාගත්තා. මේ මම දෙපාරකට තමයි හැලප ටික තඹගත්තේ. ඔක්කොම එකපාර තිබ්බේ නැහැ. මේ ටික තැම්බුනහම ඒ ටික අයින් කරලා අනිත් ටික තියාගත්තා. ඉතින් ඒ අතර මම වයිට් බෝඩ් එක කලින් සාලේ තමයි තියලා තිබුණේ. දැන් මම ඒක මෙතන කුස්සියෙන් ගෙනහල්ලා හයි කළා. මොකද මෙයාලා ගොඩක් වෙලාවට මම කෑම හදනකොට ගොඩක් වෙලාවට කුස්සිය රැඳින. ඉතින් ඒ වෙලාවට එයාලට මොනවා හරි වැඩක් කරන්න ඒ වගේ ලේසි මෙතන වයිට් බෝඩ් එක හයි කරගත්තා නම්. ඉතින් කෙනු කන අතරේ අක්කයි අයියා එකතු වෙලා සුදුට ඕනේ ලෙටර්ස් එහෙම එයාගේ බුක් එකේ තියෙනවා කියලා දෙන ගමන් ඉන්නේ මේ. මම දැන් එකතු වෙලා තියෙන වාචන ටික ඔක්කොම අස් කරලා තිබ්බා. මොකද දැන් ඊට පස්සේ අපි දෙන්න හිතුවා අපි දෙන්නත් එක එකතු වෙලා කට්ලට් ටිකක් හදමුයි කියලා. ඉතින් දැන් මේ විදියට මේ කට්ලට් ටික බෝල කරලා මම පාන් පිටි වල දවටලා දුන්නාම බැටර් එකේ දාලා ඒක බිස්කට් කුඩු වල දවටන වැඩේ හස්බන්ඩ් කරා. ඉතින් කට්ලට් ටික බදින වැඩේත් හස්බන්ඩ්ම කරලා දුන්නා. මොකද එයා මේ වගේ වැඩවලට කැමති. ඉතින් ඊට පස්සේ දැන් ටිකක් කට්ලට් බැදිලා ඉවරයි. ඉතින් ඒව මම මේ විදියට බොක්ස් එකකම දැම්ම. දැන් නිවෙන ප්‍රමාණය බලලා ඊට පස්සේ දැන් මගේ හැලප අනිත් වටේටත් තැම්බිලා ඉවරයි. ඉතින් අපිට පහසුවෙන්ම මේ විදියට කොලේ ගැලවිලා එනවා නම් හැලප එක තැම්බිලා කියලා දැනගන්න පුළුවන්. ඉතින් ඒ ටිකත් මම මේ විදියට පිඟානකට අයින් කරගන්නවා. ඉතින් දැන් අද කෑම චාති ගොඩක්ම හැදුවා. පෑන් කේක් හැදුවා, හැලප හැදුවා, කට්ලට්ුත් බැද්දා. ඉතින් පොඩි අය දැන් කෑවා ගොඩක්. ඉතින් මේ ඉතුරු ඒවා තමයි දැන් තියෙන්නේ. හදනකොට කනවා කට්ටිය. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද හැලප එක පැණිපොල් දාලා හදපු එක කියලා. ඉතින් හරිම රසට තිබුණා. මේ තියෙන්නේ එක. ඉතින් අපේ අක්කේ ඇවිල්ලා වීඩියෝ කරනවා මේ විදියට අපි දෙන්න දැන් මේ කාලා බැලුවා කොහොමද කියලා එක. ඇත්තටම රසයි හොඳට තිබුණා. ඉතින් හදලා බලන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ මේ වගේ දේවල් හදන්න ගෙදර. රසයි. ඉතින් අපි උදේ කෑම එක බොහොම සරල විදිහට ලෑස්ති කරගත්තේ. අල හොදි පොල් සම්බෝලයි සීනි සම්බෝලයි කට්ලටුයි. සීනි සම්බෝල එක ඇත්තටම කලින් දවසේ මම හැදුවේ. My fish. This is my fish.
අද ඉරිදා වුණාට පොය දවසක් නිසා බැඩ්මින්ටන් ක්ලාසස් නැහැ කියලා බබාලට මෙසේජ් එකක් දාලා තිබුණා. ඉතින් අපි ටක් ගාලා ලෑස්ති කරගත්ත හිමුණොත් අපි ගෙදර ගිහිල්ලා අම්මලා බලලෙමුයි කියලා. මොකද කැම ජාතිත් ගොඩක් හදලා තිබුණ නිසා. ඉතින් මේ විදිහට අම්මලට ගෙනියන්න හැලපයි පෑන් කේක් නම් ඇත්තටම දෙකයි ඉතුරු වෙලා තිබුණේ. ඒ දෙකයි ඊට පස්සේ මම බ්‍රවුනීස් වගේක් හදලා තිබුණා. ඉතින් ඒ බ්‍රවුනීසුත් පොඩ්ඩයි ඉතුරු වෙලා තිබුණේ. ඒ ටිකයි කට්ලටුයි මේ විදිහට දාලා ලෑස්ති කරගත්තා. අම්මලට අරගෙන යන්න. ඉතින් යන්න කලින් මම ටක් ගාලා අද කිචන් එකේ ගොඩක් වැඩ කරලා ඉතින් ඒ ටික ක්ලීන් කරලා යන්න කියලා හිතුවා. කුකර් එකත් ක්ලීන් කරලා ඊට පස්සේ ඉතුරු වෙලා තිබුණු වාජන ටිකත් ඔක්කොම හොදලා අරන් තියලා ගියා. එතකොට මට ලේසි කොහෙ ගියත් ආයාවට පස්සේ ඉතින් අපි දැන් මේ යන ගමන් ඉන්නේ හයිවේ එකේ. දැන් ගෙදරට ආවා. ඉතින් ටිකක් හවස් වුණා. ඒ වුණාට පොයේ දවසේ පොඩි වෙලාවකට හරි මේ වගේ අම්මලා බලලා යන්න ලැබුණ ගැන ඇත්තටම හරිම සතුටුයි. අපේ ගෙදර ආවම නම් පොඩි අයට සෑහෙන රාජකාරී තියෙනවා මෙහෙ කරන්න. ඉතින් බල්ලෝ දෙන්නව බලන්න. ඊට පස්සේ දැන් මේ පූසියෙක් ඉන්නවා. ඉතින් මේ පූසිට දැන් පැටව හම්බ වෙන්න. ඉතින් කට්ටිය මේ විදියට කිරිප් දෙනවා, බත් කවනවා, එක එක වැඩ. ඒක ඇස්සේ අපේ ගෙදර ෆෑන් එකේ වයර් එක කාලා අපේ අර බලු පැටව දෙන්න. ඉතින් ඒක දැන් ආපු ගමන් හස්බන්ඩ් එක වයර් එක හදලා දෙන්න ලෑස්ති කරා. ඉතින් ඉතින් දැන් ඉස්සර වගේ අම්මලට මහන්සි වෙන්න අමාරුයි මේ වගේ වැඩවලට. ඉතින් ওই ඉලෙක්ට්‍රික් වැඩ ඔය කැඩුණු බිඳුණු දේවල් තිබුණාම අපේ හස්බන්ඩ් හරිය අයියා හරියනකන් ඉතින් අම්මලා ඉන්නවා මේ දේවල් කරගන්න. අපේ කෙනු බබා පුටු අස්සරින්ගගෙන පූස පස්සේ දුවනවා. ඉතින් දැන් අපි මේ යන්න කියලා ලෑස්ති වෙන. ඉතින් වෙනද වගේම ඉතින් පොල් තෙල් ඒ වගේ දේවල් ලෑස්ති කරලා දුන්නා අම්මයි තාත්තයි. ඉතින් දැන් අද මේගොල්ලන්ට මේ වාහනේ ෂීට් එක නවලා ඒක ඇඳක් වගේ හදලා දෙන්නේ කිව්වා කට්ටියට යන්න. මොකද අපි දැන් මේ තෙල් ප්‍රශ්න නිසා ගොඩක් වෙලාවට ජිප් එකේ දුර ගමන් යනවා අඩුයි. ළඟ ගමන් වලට තමයි ජිප් එකේ යන්නේ. ඉතින් මේ වාහනේ ඉතින් පොඩි. ඉතින් ඒකේ තමයි ගොඩක් වෙලාවට මේගොල්ලොත් එක ටිකක් දුර යනකොට යන්නේ. ඉතින් දැන් රෑ නිසා කට්ටියට මේක ඇඳක් වගේ හදලා දෙන්න කිව්වා. ඉතින් ওই විදියට සීට් එක නවලා ඇඳ වගේ හදුවා. යමින් එමින් ගමන් ලොකු අම්මලා ගෙදරටත් ගොඩ වෙලාම ආවා. මොකද මල්ලි මේ දවස්වල රට ඉන්නේ. ඉතින් ඒක නිසා ලොකු අම්මයි ලොකු තාත්තයි තනියෙන් ඉන්නේ. ඉතින් ඒක නිසා ඒ දෙන්නව බලාගෙන මාව එන ගමන් මේ අද ඒ කියන්නේ සඳුදා උදේ බබාලට ස්කූල් ගෙනියන්න හදපු වොෆල්ස් රෙසිපි එක තමයි මම මේ ඔයාලත් එක්ක ෂෙයා කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් බබාලගේ ලන්ච් බොක්ස් අයිඩියාස් අහලා තිබිච්ච නිසා මම ඉතින් වෙනම වීඩියෝ එකක් නැතුව මේ වීඩියෝ එකේම ඒක පෙන්වන්න කියලා හිතුවා. මේකට අවශ්‍ය වෙනවා කිරි කප් දෙකක් අරගෙන තියෙනවා. ඒකට මම වැනිලා එකතු කරගෙන තියෙනවා. වැනිලා තේ හැඳි 3ක්. ඊට පස්සේ බිත්තර මේ විදියට ලොකු බිත්තර වලින් දෙකක් ගන්න. ඒකත් අර කිරි මිශ්‍රණයටම කඩලා දාගන්න. ඊට පස්සේ melted butter gram 60ක්. ඒ කියන්නේ මේස හැඳි 4ක් ගන්න. ඉතින් මේ විදියට උණු වතුර එකක බටර් ටික තිබ්බහම ඒක ඉක්මනට දිය වෙනවා. ඊට පස්සේ melted butter එකත් අර කිරි මිශ්‍රණයටම එකතු කරගන්න. එකතු කරලා පාම්පිටි ග්‍රෑම් 300ට බේකින් පවුඩර් තේ හැඳි 3ක් එකතු කරලා තියෙනවා. ඒකටම සීනි එකතු කරගන්න මේස හැඳි 4ක් වගේ අවශ්‍ය ප්‍රමාණයට. ඊට වඩා අවශ්‍ය කෙනෙක් නම් ඊට පොඩ්ඩක් වැඩි වුණත් කමක් නැහැ. ඒ එකතු කරගත්ත මේ මිශ්‍රණයට මේ අපි එකතු කරගන්න දැන් දියර මිශ්‍රණය මේ විදියට ඒ දෙක හොඳට එකතු කරලා බැටර් එකක් වගේ ආකාරයට හදා ගන්න. මේ හදාගත්ත බැටර් එක වොෆල් මේකර් එකක දාලා වොෆල්ස් හදා ගන්න පුළුවන්. වොෆල් මේකර් කන්න නැති කෙනෙක් නම් මේක පෑන් එකක දාලා පෑන් කේක් විදියට හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට බැටර් එක වොෆල් මේකර් එක පුරා විහිදී යන විදියට දාලා ඊට පස්සේ වහලා මේකේ බල්බ් එක නිවුනට පස්සේ ඒක අරගෙන බබාලට ලන්ච් බොක්ස් වලට දාන්න පුළුවන්. ඉතින් ඇත්තටම බොහොම පොඩි වෙලාවක් යන්නේ මේ වගේ කෑමක් බබාලට උදේට හදලා දෙන්න. ඉතින් බබාලත් හරි ආසාවෙන් කනවා. මේ තමයි මම ඔයාලට කියපු බෝතල් ටික. ඉතින් මේකට පැණිවක් කරගත්තාම බබාලට ඒක ලේසියෙන්ම වොෆල් එක උඩට වක් කරගෙන කන්න පුළුවන්. ඒකේ හොඳට වැහෙන ලිඩ් එකකුත් තියෙනවා. මම මේක පෙටා වලින් ගත්තේ ඉතාලම සුළු මුදලකට රුපියල් 20කටත් අඩුයි එක බෝතලයක්. ඉතින් වීඩියෝ එක අවසානයේ වෙනකන් එකතු වෙලා හිටපු ඔයාලට බොහොමත්ම ස්තුතියි. තවමත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට මම දාන වීඩියෝස් ඔයාලට මේ විදියට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වෙනද වගේම බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම.